10යි 12යි 13යි 10. කෝ කෙවින්? 14යි. මටම කියලා ටිකට් ටිකක් තියෙන එක හොඳයි. නැත්තම් හැමෝගෙම ආඩම්බර බලන්න වෙයි. මොකද්ද කරන්නේ? ෆ්ලයිට් එක පිටත් වෙන වෙලාව හරි. මේකයි මෙයාගේ ටිකට් එක වැටිලා. මගේ පවුලේ ඔක්කොම මේ ප්ලේන් එකට නැග්ගා. ගිය වතාවෙත් මේ වගේම දෙයක් වුණා. ඔයාට විශ්වාසද පවුලේ අය මේකේ ඉන්නවා කියලා? ඔව් මම මේ යන්න ගියා. ගේ හැප්පෙන්න කලින් මගේ තාත්තා මෙතනින් ගියා. හරි. එහෙමනම් ඔයා දැන් ගිහිල්ලා පවුලේ අයට මෙයා බාර දෙන්න. හරි එන්න. ඔව් කියන්න සර්. අර එහා පැත්තේ තියෙන නගරේ මොකද්ද? ඒ තමයි නිව්යෝර්ක්. ආ මම ආයෙත් ඒකම කරලා. මොකක් හරි ප්‍රශ්නයක්ද? කෙවින් එතන නෑ. කෙවින් එතන නැහැ. කෙවින් එතන නෑ. කෙවින් එතන නෑ.